අයිවන් ඔයාලටත් මේකතු වෙලා ඉන්නේ SL ටියුටෝරියල් YouTube channel එකෙන් අරන් එන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් මගේ ක්‍රිස්මස් බ්‍රේක් එකෙන් සහ නිව් ඉයර් බ්‍රේක් එකෙන් පස්සේ අරන් එන පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් දිග බ්‍රේක් එකකින් පස්සේ අරන් එන පළවෙනි වීඩියෝ එක නිසා මම හිතුවා ඔයාලා කවුරුත් ගොඩක් ඉන්ට්‍රස්ටිං මාතෘකාවක් ගැන අපේ මේ 2021 අවුරුද්දේ වීඩියෝස් ටික පටන් ගන්න. ඉතින් ඒ නිසා මම හිතුවා මේ දවස්වල ගොඩ දෙනෙක් කතා බහ කරන මාතෘකාවක් ගැන ඔයාලත් එක්ක පොඩ්ඩක් කතා බහ කරන්න. එහෙනම් අපි යමු දැන් වීඩියෝ එකට. අපි අද කතා කරනවා බිට්කොයින් ගැන. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් පුංචි දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි ඔයාලා තාමත් SL Tutorial YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක රතු පාටයි නම් විතරක් ක්ලික් කරලා ඊට හැපෙන්න තියෙන notification bell icon එකත් on කරලා තියාගන්න. එතකොට මේ වගේ දාන ගොඩක් වටින වීඩියෝස් ඔයාලා ගාටම ඉක්මනටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් වැඩි කතා බහ ඕනේ නැහැ. අද අපි යමු Bitcoin ගැන කතා කරන්න. මම හිතනවා මේ වීඩියෝ එක බලන ඔයාලා මේ වෙනකොට Bitcoin කියන්නේ මොකක්ද කියන එක ගැන දාලා අදහසක් හරි නැත්නම් යම් තාක් දුරකට දන්නව ඇති කියලා. හැබැයි මේ වීඩියෝ එක බලන අලුත් කෙනෙක් ඉන්නවා නම් අලුත් නංගි කෙනෙක් මල්ලි කෙනෙක් ඉන්නවා නම් සමහර විට එයා දන්නේ නැති වෙන්න පුළුවන් මොකද්ද මේ Bitcoin කියන්නේ කියලා. ඉතින් ඒ කට්ටිය වෙනුවෙන් තමයි මම මේ Bitcoin එක ගැන දැන් පොඩි හැඳින්වීමක් කරන්න යන්නේ. ඉතින් ඔයාලට මේ කොටස අත්‍යවශ්‍ය නැහැ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් තත්පර 50ක් විනාඩියක් ඉස්සරහට skip කරලා මේ වීඩියෝ එකේ ඊටු ටික බලන්න. එහෙනම් දැන් අපි කතා කරනවා Bitcoin කියන්නේ මොකක්ද කියන එක ගැන. ඉතින් Bitcoin කියන්නේ digital currency එකක්. ඒ කියන්නේ අපි සාමාන්‍ය ජීවිතේ පාවිච්චි කරනවා වගේ කාසි මුදල් නෝට්ටු වගේ දේවල් මේ Bitcoin ඇතුලේ දකින්න හැකියාවක් නැහැ. ඒ වගේම ඔයාලා සාමාන්‍ය ජීවිතේ පාවිච්චි කරනවා වගේ purse එකක් පාවිච්චි කරන්න උවමනා වෙන්නෙත් නැහැ. ඔයාලට අවශ්‍ය වෙන්නේ Bitcoin wallet එකක් විතරයි. ඒකත් digital wallet එකක්. ඒ කියන්නේ ඔයාලට යම්කිසි කෙනෙක්ට Bitcoin යවන්න ඕන නම් ඔයාලට සල්ලි ඩිපොසිට් කරනවා වගේ cash ඩිපොසිට් කරනවා වගේ CRM එකක් හොයාගෙන ගිහිල්ලා account number එක ගහලා cash ඩිපොසිට් කරලා ආයෙ ගෙදරින් අවශ්‍ය වෙන්නේ මේක සාමාන්‍ය සම්පූර්ණයෙන්ම email එකක් යනවා වගේ පුංචි ක්ලික් දෙක තුනකින් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලට අවශ්‍ය පුද්ගලයා ගාවට මෙන්න මේ ඔයාලට අවශ්‍ය කරන Bitcoin ප්‍රමාණය send කරන්න. ඒ කියන්නේ යවන්න. ඒ වගේම ඔයාලට යම්කිසි කෙනෙක්ගෙන් Bitcoin ගන්න තියෙනවා නම් ඔයාලට කරන්න තියෙන්නේ ඒ කෙනාට කරන්න තියෙන්නේ ඔයා කරා වගේම පුංචි progress එකක් විතරයි. ඉතින් එතනදී තප්පර කීපයක් ඇතුළත එයාගේ Bitcoins මාරු වෙලා ඔයාලට අවශ්‍ය මුදල එනවා. ඒ වගේම ඔයාලට අවශ්‍ය මුදල යවා ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මම කලින් කිව්වා මේක සම්පූර්ණයෙන්ම ඩිජිටල් කරන්සි එකක්. ඒ කියන්නේ මේක සම්පූර්ණයෙන්ම යම්කිසි කම්පියුටර් එකක තියෙන ෆයිල් එකක් විතරයි. හැබැයි ඔයාලට හිතෙන්නේ නැද්ද මේක මෙන්න මේ ෆයිල් එක හැක් කරලා මේකේ තියෙන දේවල් කොපි පේස්ට් කරොත් එහෙම ඔයාලගේ Bitcoin ප්‍රමාණය දෙගුණ තෙගුණ කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔයාලටත් අනිවාර්යයෙන් මේ දේ හිතෙන්න ඇති කියලා මට හිතුණා. මොකද යම්කිසි පුද්ගලයෙක්ට හැකි වුණොත් එහෙම මේ ඩිජිටල් රෙකෝඩ්ස් ඇතුළේ රින්ගලා මේක ඇතුලේ තියෙන දේවල් කොපි පේස්ට් කරලා මේවා එයාගාව තියෙන Bitcoins දෙගුණ තෙගුණ කරගෙන ඒ දෙගුණ තෙගුණ කරගත්තු Bitcoins වලින් ප්‍රොඩක්ට්ස් මිලදී ගන්න ගියොත් එහෙම මේ සිස්ටම් එක මේ Bitcoin පද්ධතිය සම්පූර්ණයෙන්ම කඩා වැටෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේකට අපි කියන්නේ double spending problem in digital currency කියලා. ඉතින් මෙන්න මේකට තමයි සතෝෂි නකමොටෝ කියලා කෙනෙක් 2008 දී රිසර්ච් පේපර් එකක් පබ්ලිෂ් කරලා සාර්ථක විසඳුමක් ලබා දුන්නේ. ඉතින් මේ විසඳුම තමයි මේක කිසිම වෙලාවක එක තැනක තියෙන කම්පියුටර් එකක් විසින් පාලනය නොකර Bitcoin mining වලට සහ Bitcoin වලට අදාළ ලෝකේ තියෙන හැම කම්පියුටර් එකක්ම එකතු කරලා decentralized ledger එකක් නිර්මාණය කරනවා. ඒ වගේම ඒක cryptography කියන security system එකකින් encrypt කරනවා. ඉතින් මෙතනදී යම්කිසි පුද්ගලයෙක්ට ඕන වුණොත් එහෙම මෙන්න මේ Bitcoin system එකට ඇතුල් වෙන්න එයාට අනිවාර්යයෙන්ම මේ මුළු ලෝකෙ වටේ තියෙන කම්පියුටර්ස් මිලියන ගාණක් හැක් කරන්න සිද්ධ වෙනවා. ඉතින් එහෙම කරනවා කියන එක සාමාන්‍යයෙන් ප්‍රායෝගික නැහැ. ඒ නිසාම මේ වෙනකන් කිසිම විදිහකින් Bitcoin system එක හැක් කරන්න කිසිම කෙනෙක්ට හැකියාව හම්බෙලා නැහැ. ඉතින් මෙන්න මේක තමයි Bitcoin වල කතාව. Bitcoin කියන්නේ මොකක්ද? ඒ වගේම මේක කොච්චර ආරක්ෂිතද කියන එක තමයි මම ඔයාලට මෙච්චර වෙලා මේකෙන් පැහැදිලි කරේ. ඉතින් දැන් තමයි මෙන්න මේ Bitcoin කියන දේ ගැන ගොඩක්ම ඉන්ට්‍රස්ටිං පාර්ට් එකට එන්නේ. අපිට අන්තර්ජාලයේ මුදල් උපයන්න හැකියාව තියෙනවා. ෆ්‍රීලාන්සිං, අප්වර්ක්, එතකොට ෆයිවර් වගේ වෙබ්සයිට් වල වැඩ කරලා මුදල් උපයන්න හැකියාව තියෙනවා.
ඒ වගේම එක ඇඩ් නෙට්වර්ක් වල ඇඩ් බලලා අපිට මුදල් උපයන්න හැකියාව තියෙනවා. ඒ වගේම බ්ලොගින් සයිට් කරලා වීඩියෝස් කරලා ඒ වගේ දේවල් වලුත් අපිට මුදල් උපයන්න හැකියාව තියෙනවා. හැබැයි ඔයාලා නිකමටවත් හිතුවද ක්‍රිප්ටෝ කරන්සි වලින් මුදල් උපයන්න හැකියාව තියෙනවා කියලා. ඉතින් මම දන්නවා මේක මේ වෙනකොට ගොඩාක් දෙනෙක් අතර ජනප්‍රිය මාතෘකාවක්. ඒ වගේම මේවට මේ වෙනකොට ඔන්ලයින් ක්ලාසස් පවා පැවැත්වෙනවා. හැබැයි මේ අන්තර්ජාලයට එන අලුත් නංගිලා මල්ලිලා මේ ගැන කිසිම දෙයක් නොදන්නවා වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මම අද කියලා දෙනවා කොහොමද අපි ක්‍රිප්ටෝ කරන්සි එකක් පාවිච්චි කරලා අපේ තියෙන මුදල් දෙගුණ තෙගුණ කරන්න කියන එක ගැන. ඉතින් මේකට ඔයාලට මුලින්ම අවශ්‍ය වෙනවා Bitcoin wallet එකක්. ඉතින් Bitcoin wallet එකක් ඔයාලා නිර්මාණය කරනකොට අනිවාර්යයෙන්ම ඔයාලා ගොඩක් විශ්වාසදායී ස්ථානයක මේ Bitcoin wallet එක නිර්මාණය කරන්න මතක තබා ගත යුතුමයි. මොකද හදිස්සියෙන් හරි ඔයාගේ Bitcoin wallet එක හැක් වුණොත් එහෙම ඔයා earn කරපු Bitcoins ඒ වගේම නැත්නම් ඔයාට කවුරු හරි එවපු Bitcoin සියලු දේ ඔයාට නැති වෙනවා කියන එක අනිවාර්යයෙන්ම මතක තබා ගත යුතුම කාරණාවක් වෙනවා. ඒ නිසාම මගේ ඔපිනියන්ස් වලට අනුව මම විශ්වාස කරන wallet වර්ග කීපයක් තියෙනවා. ඉතින් මම Paxful කියන වෙබ්සයිට් එකේ link එක පහළ description එකේ දාලා ඇති. ඔයාලට පුළුවන් ඒක use කරලා ගිහිල්ලා ඔයාලගේ wallet එක නිර්මාණය කරගන්න. ඉතින් දැන් ඔයාලා කල්පනා කරනවා ඇති කොහොමද අපි Bitcoin වලින් මුදල් උපයන්නේ කියලා. ඉතින් Bitcoin වලින් මුදල් උපයන්න නම් ඔයාලට ක්‍රම කීපයක් තියෙනවා. ඒ අතරින් මම ජනප්‍රියම ක්‍රම දෙකක් ගැන අද කතා කරනවා. ඒ තමයි Bitcoin mining සහ Bitcoin trading කියන දෙක ගැන. ඉතින් Bitcoin mining ශ්‍රී ලංකාව වගේ රටකට තාමත් ප්‍රායෝගිකව පාවිච්චි කරන්න අමාරු ක්‍රමයක්. මොකද Bitcoin mining වලදී ඔයාලට ඔයාලගේ personal computer එක use කරලා Bitcoin mine කරන්න හැකියාවක් හම්බ වුණත් ඒක ඔයාගේ කරන්ට් බිල ගෙවා ගන්නවත් ප්‍රමාණවත් වෙන එකක් නැති වෙයි කියලා මම හිතනවා. මොකද Bitcoin mining කියන්නේ මේ වෙනකොට ලෝකේ තියෙන වැඩිම processing power එකක් ඕන කරන ක්‍රියාවලිය වෙලා තියෙන හින්දා. ඔයාලට Bitcoin mine කරන්න අවශ්‍ය නම් ඔයාලට ASIC වගේ machine එකක් use කරන්න වෙනවා. ඒ ASIC machine එක ලංකාවෙන් ඉතාමත් විශාල මුදලක් වෙනවා. ඉතින් ඒ හින්දා ගොඩක් කට්ටිය ලංකාවේ Bitcoin mining කියන site එකට යන්නේ නැහැ. ගොඩක් කට්ටිය Bitcoin trading, buying and selling කියන site එකෙන් තමයි මුදල් උපයන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා Bitcoin mine කරන කෙනෙක් නම් මම ලෑස්ති වත් එක්ක එකතු වෙලා Bitcoin mining ගැන වීඩියෝ එකක් කරන්න. ඉතින් ඒ විදිහට ඔයාලා Bitcoin mine කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මගේ Instagram එකට මගේ Facebook page එකට අනිවාර්යයෙන්ම message එකක් දාන්න. මොකද මම කැමති ඔයාලා කොහොමද මේ Bitcoin mine කරන්න කියන එක ගැන දැනගන්න. ඒ වගේම ඒ කරන විදිහ අපේ අනිත් යාළුවන්ටත් පෙන්වන්න. ඉතින් Bitcoin mining ගැන අපි පොඩ්ඩකට පැත්තකින් තියමු. මොකද Bitcoin mining කියන්නේ ඉතාමත් ලොකු process එකක් තියෙන ක්‍රියාවලියක්. ඒක ගැන අපි වෙනම වීඩියෝ එකක් කරමු පස්සේ කාලෙකදී. මම අද කියලා දෙන්න කොහොමද Bitcoin trading කරන්න කියලා. ඒ කියන්නේ buying and selling. ඔයාලා කොහොමද Bitcoin එකක් මිලදී අරගෙන සහ Bitcoin විකුණලා ඔයාලට ලාභයක් උපයන්නේ. එහෙම නැත්නම් ඔයාලා අතරමැදියෙක් විදිහට ඉඳලා හරි කොහොමද ඔයාලා ලාභයක් උපයන්නේ කියන එක ගැන. ඔයාලා දන්නවා Bitcoin කියන්නේ නිරන්තරයෙන් හැම තත්පරයකදීම ඉහළ පහළ යන ක්‍රිප්ටෝ කරන්සි එකක්. මේ වෙනකොට ඔයාලා දන්නවා Bitcoin එක ලංකාවේ මුදලින් ලක්ෂ 65කට ආසන්න මුදලක් වෙනවා. ඒ කියන්නේ ලක්ෂ 35ට වගේ තිබ්බ Bitcoin එක මාසයක් වගේ කෙටි කාලයක් ඇතුළත ලක්ෂ 65 දක්වා ඉහළට ගියා. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් මේ වෙනකොට Bitcoin එක කොච්චර ලොකු පිම්මක් පැනලා තියෙනවද කියලා ඉස්සරහට. ඉතින් ඔයාලා මේ පිම්මෙන් ප්‍රයෝජනය ගන්න නම් ඔයාලා අනිවාර්යයෙන්ම Bitcoin trader කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් ඒක කරන්න ඔයාලට තියෙන්නේ ඉතාමත් සරල ක්‍රම කීපයක්. මම පහලින් දාන්නම් description එකේ link එකක් Binance කියලා website එක. මොකද ගොඩක්ම ප්‍රසිද්ධ වෙබ් අඩවියක් තමයි Bitcoin trading වලට Binance කියන website එක. හැබැයි මේකේ ඔයාලා ආවට ගියාට ට්‍රේඩ් කරන්න ගිහිල්ලා ඔයාලා යොදවපු මුදලවත් ඔයාලට සමහරවිට නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා හැමතිස්සෙම හරියට මේ දේ කරන්න. මොකද හැමතිස්සෙම මාකට් එක බලලා ඔයාලා ට්‍රේඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ මිලදී ගන්න ඕනේ. ඒ වගේම විකුණන්න ඕනේ. ඉතින් Bitcoin trading, buying and selling ගැන කතා කරද්දී මම ඔයාලට කලින් කිව්වා වගේම ඔයාලට අනිවාර්යයෙන්ම wallet එකක් අවශ්‍ය නැහැ. ඒ වගේම ඔයාලා යම්කිසි මුදල් ප්‍රමාණයක Bitcoin මිලදී අරගෙන තිබීමත් අත්‍යවශ්‍ය කාරණාවක් වෙනවා. ඉතින් මෙතනදී මම Bitcoin trading කියලා අදහස් කරේ Bitcoin එකක් මිලදී ගැනීම සහ විකිණීම. ඔයාලා දන්නවා ඔයාලා යම්කිසි මුදල් ප්‍රමාණයක් මේකට ඉන්වෙස්ට් කරපුවාම මේ මුදල් ප්‍රමාණය මේ Bitcoin wallet එක ඇතුලේ තියෙනවා. ඉතින් ඔයාලා ඒ වගේම ඔයාලා දන්නවා Bitcoin කියන්නේ හැම තප්පරයකම ඉහළ පහළ යන ඩිජිටල් කරන්සි එකක්.
ඉතින් ඔයාලට මේක මම සරලවම කිව්වොත් එහෙම ඔයාලට කරන්න තියෙන්නේ බිට්කොයින් මිල අඩු වෙන වෙලාවට, ඒ කියන්නේ සාමාන්‍ය මාකට් එකේ තියෙන බිට්කොයින් එක අඩු වෙන වෙලාවට මිලදීගෙන වැඩි වෙන වෙලාවට විකිණීම තමයි ඔයාලට බිට්කොයින් ට්‍රේඩින් කියලා මම සරලවම කියලා දෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට ඩොලර් 50ක් යොදලා බිට්කොයින් ප්‍රමාණයක් අරගෙන ඒ බිට්කොයින් ප්‍රමාණයම ඩොලර් 70ක් දක්වා ඉහළ ගියපුවාම ඔයාලට ඒක විකුණ ගන්න හැකියාව හම්බුනොත් එහෙම මෙතනින් ඔයාලට ඩොලර් 20ක ලාභයක් ලබා ගන්න හැකියාව තියෙනවා. එතකොට අර ඩොලර් 20යි ඩොලර් 50යි ඩොලර් 70ක් ඔයාලට ඒක සම්පූර්ණ මුදල ඔයාලා යොදවපු ඩොලර් 50ට වැඩිය ඩොලර් 20ක් ඔයාලට වැඩිපුර මුදලක් උපයා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි සරලවම බිට්කොයින් ට්‍රේඩින් කියන්නේ. ඉතින් මේ දේ අපි හරියටම මාකට් එක බලලා කරේ නැත්තම් හරියට අපි මේ ගැන අධ්‍යයනය කරන්නේ නැතුව මේක ඔහේ ආවට ගියට කරොත් එහෙම ඔයාලට අනිවාර්යයෙන්ම යොදවපු මුදලවත් හොයාගන්න හැකියාවක් හම්බ වෙන එක නෑ. ඒ හින්දා හැමතිස්සෙම මේ ගැන හොඳට ඉගෙන ගන්න. ඔයාලට යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. ඒ වගේම මේ බිට්කොයින් ට්‍රේඩින් ගැන ඉස්සරහට ඇඩ්වාන්ස් වීඩියෝ දෙක තුනක් කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ වලට ඔයාලා ගොඩක් ඉන්ට්‍රස්ට් නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට් එක මම ඔයාලට ඉස්සරහට මේ වීඩියෝ සීරීස් එකක් විදිහට දිගටම කරගෙන යන්න උත්සාහ කරනවා. එහෙනම් අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහස මේකෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම බිට්කොයින් ට්‍රේඩර් කෙනෙක් ඔයාලා බිට්කොයින් ට්‍රේඩ් කරනවා නම් ඔයාලා මේකෙන් මොන වගේ කොච්චර මුදලක් උපයලා තියෙනවද, ඒ වගේම මේකේ කොච්චර රිස්ක් එකක් තියෙනවද, එහෙම නැත්නම් මේක මොන වගේ දෙයක්ද කියන එක ගැන අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මොකද මේ වීඩියෝ එක බලන්න එන හැම කෙනෙක්ටම ඔයාලගේ කමෙන්ට් එක ගොඩක් වැදගත් වෙනවා. එයාලා මේ පටන් ගන්න යන බිට්කොයින් ට්‍රේඩින් වැඩේට. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා මේ වෙනකොට කීයක් උපයලා තියෙනවද කියන එකත් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් ලෝකයේ දියුණු වීමත් සමග ඉස්සරහට මම හිතනවා මෙන්න මේ ෆිසිකලි තියෙන කාසි නෝට්ටු නැති වෙලා ගිහිල්ලා සම්පූර්ණයෙන්ම ඩිජිටල් කරන්සි වලට මේ මුළු ලෝකෙම මාරු වෙයි කියලා. එහෙම වෙච්ච කාලෙක ඔයාලා දැන් කරන දෙයක් ගොඩක් ලොකු බලපෑමක් කරන්න ඉඩ තියෙනවා. මොකද සමහර විට තව අවුරුදු දෙක තුනකින් බිට්කොයින් එකක් ඩොලර් රුපියල් ලක්ෂ 100ක් 150ක් වෙන්නත් ඉඩ තියෙනවා. ඒ හින්දා මේ කාලෙදී ඔයාලා බිට්කොයින් ඔයාලට පුළුවන් ප්‍රමාණයක අරන් තියාගත්තොත් එහෙම සමහරට ඔයාලට අනාගතයේදී මේ බිට්කොයින් ඔයාලා ගත්ත ප්‍රමාණය 100,000 ගුණයකින් වැඩි මුදලකට විකුණ ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි බිට්කොයින් වල කියන්න තියෙන සරලම කතාව. ඉතින් මේ වගේ වීඩියෝ ඉක්මනටම ඔයාලා ගාවට ගෙන්න ගන්න ඕන නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙන්නේ තියෙන notification bell icon එක click කරලා තියාගන්න. රතු පාටයි නම් විතරක් subscribe button එක click කරන්න. ඒ වගේම අනිවාර්යෙන්ම Instagram එකට ගිහිල්ලා follow කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ page එක තියෙනවා. ඔයාලට ඒවා ඔක්කොම මේ description එකේ ඔයාලට මේ වීඩියෝ එකේ පැත්තේ මේ දැන් බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් ඒව වලට ගිහිල්ලා අනිවාර්යයෙන්ම අපිව Facebook එකේ like කරන්න, Instagram එකේ follow කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම රතු පාට subscribe button එක රතු පාටයි නම් විතරක් channel එක subscribe කරන්න. ඒ වගේම notification bell icon එක enable කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත් විස්තර ගොඩක් එක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. ජය වේවා.